අයිබෝන් කියලා පිළිගන්නවා මගේ අලුත්ම YouTube channel එකට. මගේ නම ශානක් කුලසිංහ. මම IT entrepreneur කෙනෙක්. ඒ වගේම private university එකක visiting IT lecturer කෙනෙක්. මම මුලින්ම කියන්නම් මගේ YouTube channel එකෙන් ඕගොල්ලන්ට ගන්න පුළුවන් මොනවද කියලා පුංචි කතාවකුත් එක්කම. ඕගොල්ලන්ට මතක ඇති මම කිව්වා මම IT entrepreneur කෙනෙක් කියලා. මගේ business එකෙන් මම කරන්නේ website development, graphic designing, email facilities සහ multimedia designing. මගේ ව්‍යාපාරය ආරම්භ කරේ 2007 දී. ඒ වගේම මම මේ වෙද්දී ලංකාවේ ගොඩක් companies වලට IT related services provide කරලා තියෙනවා. ඔන්න ඔය මම clients වලට provide කරන emails වලට, ඒ කියන්නේ email services වලට දැන් මම support කරන්න ඕනේ. ඒවා මොකක් හරි ප්‍රශ්නයක් වුණාම ඔන්න support කරද්දී තමයි මම දැනගත්තේ ලංකාව වැඩ කරන ගොඩක් companies වල වැඩ කරන staff members ලගේ IT මූලික දැනුමේ level එක ගොඩාක් ලංකාව එම්ප්ලොයිස්ලා කම්පියුටර් එකක් යූස් කරන්න දන්නවා. නමුත් ඔවුන්ගේ ඒ දැනුම සාමාන්‍ය පරිගණකයක් යූස් කරන්නේ කොහොමද කියලා විතරයි. තව Excel, MS Word, QuickBooks ඒ වගේ සමාන softwares ටිකක් යූස් කරන්නත් දන්නවා. නමුත් ඔයගොල්ලෝ ඔෆිස් එකක වැඩ කරද්දී අනිවාර්යයෙන්ම අවශ්‍ය වෙන දේවල් දෙකක් තමයි IT literacy එකයි IT productivity එකයි. ඒ කියන්නේ පරිගණක සාක්ෂරතාවය සහ පරිගණක කාර්යක්ෂමතාවය. ඔන්න එහෙනම් මගේ මේ YouTube channel එකේ ප්‍රධානම අරමුණ තමයි ඔයගලගේ IT literacy එකයි IT productivity එකයි වැඩි කරන්න පුංචි උදව්වක් දෙන එක. හොඳයි එහෙනම් මේ ආරාධනය IT literacy එකයි IT productivity එකයි වැඩි කරගෙන ඔයගලගේ work life එක easy කරගන්න ඇත්තටම කැමති ඔයගලන්ටයි. හොඳයි එහෙනම් මාව subscribe කරන්න. මම වීඩියෝ එකක් upload කරපු ගමන් ඔයගලන්ට message එක එන විදිහට bell icon එක click කරන්න. ඒ වගේම like කරන්න. ඔයගලගේ අදහස් කමෙන්ට් කරන්න. අනිවාර්යයෙන්ම අනිත් කට්ටියටත් මේ දැනුම ෂෙයා වෙන විදිහට මගේ වීඩියෝ ෂෙයා කරන්න. හොඳයි එහෙනම් අපි පටන් ගමු. අද මගේ ෆස්ට් වීඩියෝ එකේ මම ඔයාලට ලබා දෙන්න හදන්නේ හරිම බේසික්ස් ටිකක්. ඒ වගේමයි අනිත් වීඩියෝස් ගොඩක් බේසික් දේවල් තමයි. ඒ කියන්නේ අපි ගොඩක් බේසික්ම දේවල් ඉම්ප්‍රූව් කරගන්න තමයි හදන්නේ. මම දන්නවා ගොඩක් එම්ප්ලොයිස්ලාට මේ බේසික් දේවල් හරිම අලුත් දේවල්. මොකද මම මේවා ප්‍රැක්ටිකලි අත්හදා බලලා තියෙනවා. ඇත්තටම මගේ මේ වීඩියෝස් IT දැනුම ගොඩාක් තියෙන ඔයගලන්ට නෙමෙයි. ඔයගොල්ලෝ එහෙම එක්කෙනෙක් නම් මේ වීඩියෝ එක ඔයගොල්ලෝ දන්න IT දැනුම අඩු එක්කෙනෙක්ට ෂෙයා කරන එක ඔයගලන්ගේ යුතුයකම සහ වගකීම. හොඳයි. පරිගණක සාක්ෂරතාවය සහ කාර්යක්ෂමතාවය වැඩි දියුණු කර ගැනීම. මම මේ වැඩි දියුණු කර ගැනීම කියලා අදහස් කරන්නේ ඕගොල්ලන්ට දැනට තියෙන knowledge එක තවත් polish කරගන්න එක, තවත් improve කරගන්න එක. ඇයි අපි IT literacy එක එහෙම නැත්නම් IT productivity එක වැඩි දියුණු කරගත යුත්තේ? පළවෙනිම කාරණාව තමයි office productivity එක වැඩි කරගන්න එක. අනිත් හේතුව තමයි අපිට IT literacy එකයි IT productivity එකයි අවශ්‍ය වන්නේ වෙලාව ඉතුරු කර ගැනීම. එතකොට තුන්වෙනි කාරණාව තමයි මේක අපිට ගොඩක් අවශ්‍ය වෙනවා වැඩ කිරීමේදී ඇතිවෙන ආතතිය, එහෙම නැත්නම් office stress එක අඩු කර ගැනීමට. right. එහෙනම් කාටද මේ IT literacy එකයි IT productivity එකයි වැදගත් වෙන්නේ? මම කලින් කිව්වා වගේම office employees ලාට, පාසල් ශිෂ්‍යයන්ට, university level එකේ ඉන්න ශිෂ්‍යයන්ට, ඒ වගේමයි ව්‍යාපාරවල නිරත වෙන පුද්ගලයින්ට. එතකොට පරිගණක සාක්ෂරතාවය කියන්නේ මොකක්ද? එහෙම නැත්නම් IT literacy, එහෙම නැත්නම් අපි කියන digital literacy මොකක්ද? අද කාලේ තාක්ෂණය වෙනස් වෙන වේගයත් සමගම ඕගොල්ලන්ට සිද්ධ වෙනවා පරිගණක කාර්යක්ෂමතාවය වැඩි දියුණු කරගන්න. එහෙම නැත්නම් වෙන්නේ ඕගොල්ලන්ව පරාද කරලා අනිත් අය එහෙම නැත්නම් අලුත් ජෙනරේෂන් එක ඉස්සරහට යනවා. එතකොට digital literacy කියන්නේ පරිගණකය, අනිකුත් උපාංග, ඒ වගේම ස්මාර්ට් ජංගම දුරකථන සහ අන්තර්ජාලය සම්බන්ධ අනෙකුත් තාක්ෂණයන් සම්බන්ධව තියෙන දැනුම, ඒ වගේමයි අප්ඩේටඩ් එහෙම නැත්නම් යාවත් කාලීන කරන ලද දැනුම. ඔයගොල්ලෝ ඔයගලන්ගේ IT literacy එක වැඩි කරද්දී අවශ්‍ය වෙන ප්‍රධානම දැනගන්න අවශ්‍ය වෙන ප්‍රධානම දෙයක් තමයි digital mix එක. එහෙම නැත්නම් digital මිශ්‍රණය. ඒවට අඩංගු වෙනවා input devices, output devices, memory, processing, storage, internet, web. internet web කියන්නේ දෙකක්. communication, networks, software සහ hardware. ඔන්න ඔය ඔක්කොම එකතු කරලා තමයි ඕගොල්ලන්ට
මොකක් හරි පරිගණකයක් කම්පියුටරයක් එහෙම නැත්නම් මොබයිල් ෆෝන් එකක් මොකක් හරි ඩිවයිස් එකක් ඕගොල්ලන්ගේ අතට එන්නේ. ඕගොල්ලන්ගේ IT ලිටරසි එක වැඩි කරගන්නවා කියන්නේ ඔය එක් දේවල් සම්බන්ධව තියෙන දැනුම වැඩි කරගන්න එකයි. එතකොට ඕගොල්ලෝ දන්නවා ඒ හැම දෙයක්ම එකට එකතු වෙලා තමයි ඕගොල්ලන්ගේ අතට මේ ඩිවයිස් එක එහෙම නැත්නම් ඔය ඕගොල්ලන්ගේ මොකක් හරි වැඩක් කරගන්න මේ හැම සේවාවක් එහෙම නැත්නම් මේ හැම කම්පෝනන්ට් එකක්ම අවශ්‍ය වෙනවා කියලා. ඒ වගේම මම දන්නවා ඔගොල්ලොන්ට පරිගණක දැනුම කෙසේ වෙතත් ජංගම දුරකථන දැනුම සම්බන්ධව, ඒ කියන්නේ ස්මාර්ට් ෆෝන් පිළිබඳ දැනුම සම්බන්ධව නම් ගොඩාක් හොඳ නොලෙජ් එකක් තියෙනවා. නමුත් ගැටලුව වෙන්නේ ඕගොල්ලන්ගේ ඔෆිස් එකේ මේස උඩ තියෙන්නේ කම්පියුටර් එකක්, එහෙම නැත්නම් ලැප්ටොප් එකක්, පරිගණකයක්, ජංගම දුරකථනයක් නෙමෙයි, එහෙම නැත්නම් ස්මාර්ට් ෆෝන් එකක් නෙමෙයි. අන්න එතනදී තමයි ගැටලුව වෙන්නේ. ඔයගොල්ලන්ට කොච්චර හොඳ ජංගම දුරකථන දැනුමක් එහෙම ස්මාර්ට් ෆෝන් පිළිබඳ නොලෙජ් එකක් තිබුණත් වැඩක් නැහැ. ඔයගොල්ලන්ට මේ කම්පියුටර් නොලෙජ් එක ඕන වෙනවා. එහෙම නැත්නම් කම්පියුටර් ලිටරසි එක, IT ලිටරසි එක ඕන වෙනවා ඔයගොල්ලන්ගේ එදිනෙදා ඔෆිස් වැඩ කටයුතු කරගෙන යන්න. ඒ වගේමයි ස්ටුඩන්ට් කෙනෙක්ට ශිෂ්‍යයාට අවශ්‍ය වෙනවා ඒ දැනුම ඔයගොල්ලන්ගේ එඩියුකේෂන් වැඩ කරගෙන යන්න. මම ඇත්තටම මම ඔයගොල්ලන්ට කිව්ව මතක ඇති මම විසිටිං IT ලෙක්චරර් කෙනෙක් කියලා ප්‍රයිවට් යුනිවර්සිටි එකේ. ඔන්න ඔතනදී ගොඩාක් මම ගැටලුකාරී තත්ත්වයන් වලට මුහුණ දෙනවා. ඒ වගේමයි ගොඩාක් මගේ ස්ටුඩන්ට්ස්ලා ගැටලු වලට මුහුණ දෙනවා මේ බේසික් නොලෙජ් එක නැතුව. අන්න ඒකට උදව්වක් තමයි දැන් අපි මේ කරන්න යන්නේ. ඒ වගේමයි අපි බැලුවොත් එහෙම තාක්ෂණය එහෙම නැත්නම් පරිගණක භාවිතා කරන්නන් සහ ඒවා භාවිතා වෙන තැන් මොනවද කියලා. එතකොට අපි භාවිතාවන් ගැන කතා කරොත් අධ්‍යාපන ක්ෂේත්‍රය, රාජ්‍ය ක්ෂේත්‍රය, මූල්‍ය ක්ෂේත්‍රය, වෙළඳාම් ක්ෂේත්‍රය, ඒ වගේමයි ක්‍රීඩා ක්ෂේත්‍රය, ඉදිකිරීම් ක්ෂේත්‍රය, ඒ වගේමයි විද්‍යා ක්ෂේත්‍රය, ඔය වගේ ක්ෂේත්‍ර ගණනාවකට එහෙම නැත්නම් හැම ක්ෂේත්‍රයක් සම්බන්ධව IT ලිටරසි එක වැදගත් වෙනවා. මොකද අද කාලේ හැම දෙයකටම කම්පියුටර්ස් එහෙම නැත්නම් IT ඉන්ක්ලූඩ් වෙලා තියෙනවා. ඒක හන්දා මේ IT ලිටරසි එක නැතුව අද කාලේ ඔයගලට මුකුත් කරගන්න බැරි තත්වයකට අද අපි පත් වෙලා තියෙනවා. දැන් අපිට පුළුවන් මේ කම්පියුටර්ස් භාවිතා කරන්නන් වෙන වෙනස් කම්පෝනන්ට්ස් වල එහෙම නැත්නම් කොටස් වලට වර්ගීකරණය කරන්න. ඒ කවුද? මුලින්ම අපිට ඉන්නවා ගෘහස්ථව කම්පියුටර්ස් භාවිතා කරන්නන්. ඒ කියන්නේ කම්පියුටර් එකක් පාවිච්චි කරනවා ගෙදර කවුරු හරි අපි හිතමු හවුස් වයිෆ් කෙනෙක් එහෙම නැත්නම් හවුස් හස්බන්ඩ් කෙනෙක් කම්පියුටර් එකක් පාවිච්චි කරනවා. බේසික් දේවලට, ඒ කියන්නේ උදාහරණයක් විදිහට Facebook යන්න, Instagram යන්න, බිල්ස් ගෙවන්න, Netflix බලන්න, හරි ඒ වගේ පොඩි දේවල් සම්බන්ධව කම්පියුටර්ස් පාවිච්චි කරනවා. ඊට පස්සේ අපිට ඉන්නවා ව්‍යාපාරවලට කම්පියුටර්ස් භාවිතා කරන කට්ටිය. එතනක් තියෙනවා ස්මෝල් ස්කේල් බිස්නස්, ඒ කියන්නේ කුඩා හා මධ්‍ය පරිමාණ බිස්නස් වලට කම්පියුටර්ස් පාවිච්චි කරන කට්ටිය. ඊට පස්සේ අපිට ඉන්නවා ලාර්ජ් ස්කේල් බිස්නස් වලට කම්පියුටර්ස් පාවිච්චි කරන කට්ටිය. ඔන්න ඔය වගේ තව ක්ෂේත්‍රයකට එහෙම නැත්නම් තව සෙග්මන්ට් එකකට අපිට මේ කම්පියුටර්ස් භාවිතා කරන කට්ටියව වර්ගීකරණය කරන්න පුළුවන්. ඊට පස්සේ ආයෙ ඉන්නවා කාර්යාලීය භාවිතා කරන. ඒ කියන්නේ ඔෆිස් යූස් එකට කම්පියුටර්ස් භාවිතා කරන කට්ටිය. ඔන්න ඕගොල්ලෝ ඔන්න ඒ සෙග්මන්ට් එක තමයි අපි ප්‍රධාන වශයෙන්ම මේකෙදි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඊට පස්සේ අපිට ඉන්නවා ජංගම, ඒ කියන්නේ එහෙම නැත්නම් මොබයිල් යූසර්ස්ලා. ජංගම ක්‍රමයට පරිගණක භාවිතා කරන කට්ටිය මොබයිල් යූසර්ස්ලා. ඒගොල්ලන්ට ඇත්තටම තැනක් නැහැ. නොතැනක් නැහැ කම්පියුටර්ස් පාවිච්චි කරන්න. ඒගොල්ලන්ට හැම තැනදීම කම්පියුටර්ස් පාවිච්චි කරන්න පුළුවන්. ඒගොල්ලෝ පාවිච්චි කරන ඩිවයිසස් ටිකක් වෙනස්. සමහර වෙලාවට ඒගොල්ලෝ උදාහරණයක් විදිහට කියනවා නම් ඒගොල්ලෝ පාවිච්චි කරනවා මොබයිල් ප්‍රින්ටර්ස්, මොබයිල් ස්කෑනර්ස්, ලැප්ටොප්ස්, ටැබ්ලට් PCs, එහෙම නැත්නම් ටැබ්ලට් එකක් විදිහට කන්වර්ට් කරන්න පුළුවන් ලැප්ටොප්ස්. ඊට පස්සේ ඔය වගේ ගොඩක් මොබයිල් ඩිවයිසස් ඒගොල්ලෝ යූස් කරනවා. ඒගොල්ලෝ හැමතිස්සෙම on the go, හැමතිස්සෙම කොහේ හරි යන ගමන් තමයි ඒගොල්ලන්ගේ වැඩ කරන්නේ. ඒගොල්ලන්ට ඉන්ටර්නෙට් තියෙනවා නම් ලෝකේ ඕන තැනක ඒගොල්ලන්ට වැඩ කරන්න පුළුවන්.
ඊට පස්සේ අපිට එන්නවා තවත් කට්ටියක්. ඒගොල්ලෝ තමයි power usersලා කියන්නේ. power usersලා අපිට කොටස් දෙකකට වර්ගීකරණය කරන්න පුළුවන්. එකක් තමයි powerful computers පාවිච්චි කරන කට්ටිය. මේ powerful computers කිව්වහම කියන්නේ super computers නෙමෙයි. සාමාන්‍යයෙන් processor capabilities වැඩි computers පාවිච්චි කරන කට්ටිය. කවුද ඒගොල්ලෝ? එක්තරා කට්ටිය තමයි engineersලා, architectsලා. ඊට පස්සේ research කරන කට්ටිය. ඊට පස්සේ gamersලා. right? ඒ වගේ ගොඩක් powerful computers පාවිච්චි කරලා තමන්ගේ වැඩ කටයුතු කරගන්න අවශ්‍ය වෙන කට්ටිය තමයි power user. ඒ වගේම තව segment එකක් තමයි powerful knowledge එකක් කම්පියුටර් සම්බන්ධව තියෙන කට්ටිය. ඒ කියන්නේ කම්පියුටර් IT මූලික දැනුම සම්බන්ධව නැත්නම් IT දැනුම සම්බන්ධව powerful knowledge එකක් තියෙන කට්ටිය තමයි power usersලා කියලාත් අපිට හඳුන්වන්න පුළුවන්. එතකොට මෙන්න මේ දෙවනි සෙග්මන්ට් එක දැන් ඕගොල්ලෝ වෙන්න ඕනේ මෙන්න මේ දෙවනි සෙග්මන්ට් එක. ඒ කියන්නේ කම්පියුටර් දැනුම සම්බන්ධව එහෙම පරිගණක දැනුම සම්බන්ධව powerful knowledge එකක් ඕගොල්ලෝ කොහොම හරි ගන්න ඕනේ. මොකද එහෙම ගත්තොත් ඕගොල්ලන්ට පුළුවන් අර මං කිව්වා මං හැමතිස්සෙම මේ කියන IT productivity එක ඊටාම ඉහළ මට්ටමක තබාගෙන ඕගොල්ලන්ගේ එදිනෙදා වැඩ කටයුතු ටික ඉක්මනින් කරලා ඉක්මනට ගෙදර යන්න. එහෙම ගිහිල්ලා එහෙම නැත්නම් ඕගොල්ලන්ගේ අනිත් වැඩ සම්බන්ධව ඕගොල්ලන්ට එන්ජොයි කරන්න පුළුවන්. මෙන්න මේ IT මට ඇත්තට මේක ගැරන්ට් කරන්න පුළුවන්. අඩුම තරමේ කවුරු හරි කියනවා නම් ඒක බෑ කියලා. නමුත් මට ගැරන්ට් කරන්න පුළුවන් අඩුම තරමේ ඕගොල්ලන්ගේ තියෙන ස්ට්‍රෙස් ලෙවල් එක එහෙම නැත්නම් ඕගොල්ලන්ගේ තියෙන බිසි ලයිෆ් එක 120කින් එන්නේ 120කින්වත් ඔෆිස් බිසි ලයිෆ් එක 120කින්වත් අඩු කරගන්න පුළුවන් මෙන්න මේ IT productivity එක IT literacy එක හොඳටම තියෙන එක්කෙනෙක්ට. දැන් ගොඩක් එම්ප්ලොයිස්ලා දැන් මම මගේ මේ සර්විසස් මම ප්‍රොවයිඩ් කරද්දි ගොඩක් එම්ප්ලොයිස්ලා කියන කම්ප්ලේන් කරන දෙයක් තමයි ඒගොල්ලන්ට ඒගොල්ලන්ගේ ඔෆිස් වැඩ ගෙදර ගෙනියන්න වෙලා තියෙනවා කියලා. ඒ කියන්නේ ගෙදරදිත් වැඩ කරන්න වෙලා තියෙනවා කියලා ඔෆිස් වල. සමහරවිට සෙන්සුරා දීර්ඝවල වල සමහරවිට රැට ඇත්ත ඒක ඇත්ත. මොකද සමහරවිට මම ඒගොල්ලන්ගේ සර්විසස් ප්‍රොවයිඩ් කරද්දි මම රැට වැඩ කරද්දි දැන් මට ඇත්තට මට වැඩ කරන්න වෙලාවක් නැහැ. මට ඕන වෙලාවක මට වැඩ කරන්න පුළුවන්. මොකද මම entrepreneur කෙනෙක්. කියන්නේ මම freelancing service provide කරන කෙනෙක් ඉන්න මට වෙලාවක් නැහැ. මට ඕන වෙලාවට තමයි වැඩ කරන්නේ. නමුත් අනිත් කට්ටිය ඒගොල්ලෝ ඔෆිස් වල වැඩ කරන කට්ටියනේ. එතකොට ඒගොල්ලන්ට හරිනම් වෙලාවක් තියෙන්න ඕනේ වැඩ කරන්න. අපි හිතමු 9 ඉඳන් හරි 8:00 ඉඳන් හරි හවස 5 වෙනකන් හරි 4:45 වෙනකන් ඒගොල්ලෝ වැඩ කරන්න ඕනේ. ඉතින් එහාට ඒගොල්ලන්ට ලයිෆ් එකක් තියෙන්න ඕනේ. පර්සනල් ලයිෆ්. නමුත් ගොඩක් එම්ප්ලොයිස්ලා කම්ප්ලේන් කරනවා මේ ඒගොල්ලන්ට ගෙදර ගිහලා වැඩ කරන්න ඕන කියලා. එතකොට ඒ ඇත්ත කතාව. හේතුව මම රැට මොනවා හරි ඊමේල් එකක් යවුවොත් එහෙම රෑ අපි හිතමු 10ට 11ට විතර ඊමේල් එකක් කාටට යවුවොත් එහෙම මෙන්න ඒක රිප්ලයි කරනවා රෑ 11:00 විතර. එතකොට බලාගෙන යද්දී මේගොල්ලෝ තාම වැඩ. එතකොට ඒගොල්ලෝ එහෙම කරන්න ඕනේද කියන එක ගැටලුවක් තියෙනවා. ඒ කියන්නේ ඒගොල්ලන්ට ගෙදරදීන් ඒගොල්ලන්ගේ ඔෆිස් වැඩ කරන තත්ත්වයට පත් වෙලා තියෙනවා. මෙන්න මේ IT literacy එක එහෙම නැත්නම් IT මෙහෙමයි වැඩවල වැඩිකමකුත් ඇති. වැඩවල වැඩිකමකුත් ඇති. නමුත් ඕගොල්ලන්ට මේක අඩු කරගන්න පුළුවන්. මම කියන්නේ 100%ක් නැති කරගන්න පුළුවන් කියලා. නමුත් අඩු කරගන්න පුළුවන්. ඕගොල්ලන්ට මේ IT productivity වැඩි කරගත්තොත් shortcuts ඒ වගේමයි නොයෙකුත් online tools software tools ඒ වගේ දේවල් use කරලා ඕගොල්ලන්ට ලොකු වැඩකින් ලොකු දෙයකින් කරන්න පුළුවන්. ඒ කියන්නේ අපි හිතමු ලොකු වෙලාවක් වැය කරලා කරන්න අවශ්‍ය වෙන දෙයක් ඕගොල්ලන්ට කෙටි ක්‍රමයක් පාවිච්චි කරලා කරගන්න පුළුවන්. මෙන්න මේ වගේ පොඩි දේවල් improve කරගත්තොත්. හොඳ එහෙනම් අපි අන්තිමටිකට ඇවිල්ලා ඉන්නේ. අද වීඩියෝ එක ටිකක් දිගයි, කියවිල්ල පොඩ්ඩක් වැඩි, කතාව පොඩ්ඩක් දිගයි. මොකද ඒක ෆස්ට් වීඩියෝ එක හන්දා මට ඕගොල්ලන්ට ෆෝස් කරන්න ඕනේ මේක කොහොම හරි මේ වීඩියෝස් කොහොම හරි බලන්න. හේතුව මේක හරිම වැදගත් දෙයක් ඕගොල්ලන්ගේ ප්‍රොඩක්ටිවිටි සම්බන්ධව. මොකද දැන් මේ අවස්ථාවේදී අපේ ලංකාවෙත් ඉන්න අපි අපේ රටත් ගැනත් අපි ගොඩක් හිතන්න ඕන වෙලාවක්. ඒක හන්දා ඕගොල්ලන්ට ඕගොල්ලන්ගේ ඔෆිස් ප්‍රොඩක්ටිවිටි එහෙම නැත්නම් ටයිම් එක කොහොම හරි
සේව් කරලා වැඩි වැඩක් කරන්න ඕන වෙලාවක් තමයි මේක. ඉතින් ඒක හන්දා කොහොමහරි මේ වීඩියෝස් ෆලෝ කරලා ඉවරලා ඔයගොල්ලෝ ඔයගලගේ IT knowledge එක ඉක්මනට හොඳට දියුණු කරගෙන වැඩි කරගෙන රටටත් ඊට දැන් කරනට වඩා වැඩි සේවයක් කරන්න. එහෙනම් අපි දෙවෙනි වීඩියෝ එකෙන් පටන් ගමු. ඔයගලගේ IT productivity එක වැඩි කරගන්න ක්‍රම කීපයක් ඉගෙන ගන්න. එහෙමනම් අමතක කරන්න එපා මාව subscribe කරන්න, bell icon එක click කරපුවාම ඔයගලන්ට මගේ වීඩියෝ එකක් අප්ඩේට් කරපු ගමන්ම ඔයගොල්ලෝ Gmail එකට notification එකක් එයි. ඒ වගේමයි මාව like කරන්න අමතක කරන්න එපා. පරාර්ථකාමී වෙලා මම මේ ඔයගොල්ලන්ට ලබා දෙන knowledge එක අනිත් කට්ටියටත් ඉගෙන ගන්න පුළුවන් විදියට ඒගොල්ලන්ටත් share කරන්න. ඔයගොල්ලෝ දන්න ඇත්තටම ඔයගොල්ලෝ දන්න දෙයක් තියෙනවා. ඔයගොල්ලන්ගේ අදහස් තියෙනවා නම් ඒ කියන්නේ ඔයගොල්ලන්ටත් මේ දැනුමට මේ මම මේ ලබා දෙන දැනුමට මොන හරි share කරගන්න දෙයක් තියෙනවා. එහෙම නැත්නම් ඔයගොල්ලෝ දන්න දේවල් තියෙනවා නම් මේ සම්බන්ධව ඔයගොල්ලන්ට පුළුවන් අනිත් කට්ටියට දැනගන්න පල්ලෙහා කමෙන්ට් කරන්න ඔයගොල්ලෝ දන්න දේවල්. එහෙනම් තවත් වීඩියෝ එකකින් ඔයගොල්ලන්ව හම්බෙන්න බලාපොරොත්තු වෙක්. මම අද ඔයගොල්ලන්ව සමු ගන්නවා. Thank you very much.